ධනංජය අනුකම්පා විරහිත පිතිකරණ විනාශයක් පෙන්නුම් කළාද කළුතර තිස්ස ජාතික පාසල තුළ ප්‍රබල පිතිකරණ ඉනිම රාශියක් ආරම්භ සිටම හරි ධනංජය හරි අපූර්ව තීරණයක් ගන්නවා. මට මේ කප් එක දෙන ගැන සාමාන්‍ය දෙයක් කප් එක දෙන තැන් අපි ඕනෑ තරම් ධනංජය මට කිව්වේ ඒක කාරණා මේ කප් එක ඔහුට ලබා දිය යුතුයි. ඒත් එක්කම මා ඔහුගෙන් නැවත වතාවක් තදින් ඇහුවා කප් එක නේද කියලා. ඔහු කිව්වා නෑ මේ දෙකම උනත් කියලා. ඔහු මේ ශූර මේ කුසලානය ඔහුට ලබා මොකද ඔහුගේ අතේ තිබෙන මේ මුදල් පසුම්බියේ රුපියල් 15,000ක් තිබෙනවා. ධනංජයට මුදල් නෙමෙයි වැදගත්. ධනංජය හම්බ කරලා තිබෙන ඕන තරම් මිනිස්සුන් පසුගිය දිනවල කදිමට අපි දැක්කා. ධනංජය දහස් ගණනින් මිනිසුන් හම්බ කරපු කෙනෙක් බව අපි පැහැදිලිව දුටුවා. ඒ යළිත් බවක් ඔහු ඔප්පු කරනවා. යසින්තක කල්දේරා ඔබට ලබා දෙනවා ඔහු. ඔහුට මේ රුපියල් 15,000 මුදල් කියන වචනයක් පමණක් වගේ ඔහු කිව්වා. මේ මුදල් හෝ මේ කුසලාන ඔහුට වැඩක් නෑ. ඔබගේ තියෙන මිත්‍රත්වය ඔහුට ඊට වඩා වටින වග. මේ තමයි ධනංජය දක්ෂිණ ලංකාවේ උපත ලද අපූර්ව කෙනෙක් යාගේ තිබෙන මහත්මා ගතිය. ස්තුතියි ධනංජය. ඔබට සුබ පතනවා. යසිතක කල්දේරා සුබ පැතුම් ඔබට. ධනංජය ඔබට පිරිනමන්නට තීරණය කළා. කුසලානය පමණක් නොවේ මූල්‍යමය වටිනාකම රුපියල් 15,000ක් යසිතක කල්දේරා. ස්තුතියි.